RMMS App එකේ admin module එකේ තියෙන වැඩ ගැන tutorial එකක් කරනවා. මේකේ මුලින්ම HSR rate එකක් මේක annually update කරන්න ඕන. මේකට අපි මුලින්ම admin login එකකින් log වෙන්න ඕන. දැන් මගේ login එකෙන් log වෙනවා SLRM stage එකට. මෙන්න මේකට ගියාන් පස්සේ මේක තමයි home screen එකට මේක navigate. මේකේ දකුණු පැත්තේ තියෙනවා template කියලා. මේ template වලට ගියාන් පස්සේ මේ RMMS කියන එක යට තියෙනවා HSR unit rate කියලා template එකක්. මේ template එක මුලින්ම download කරගන්න ඕනේ. මෙන්න මේ download කරගත්ත template එක Excel file එකක්. මේ template එක මේ විදිහටම ගන්න ඕනේ. මේ editing enable කරලා fields කීපයක් මේ fields වලින් ඇත්තටම අපි අර unit rate එකක් annually update කරනකොට අපිට update කරන්න වෙන columns දෙකක් තියෙනවා. ඊට අමතරව මේ එක එක දිස්ත්‍රික්ක වශයෙන් මේ unit rate එන නිසා දිස්ත්‍රික්කයට අදාළ අංකය මේකේ ඇතුළත් කරන්න ඕනේ මේ unit rate update කරද්දී. එතකොට ඇත්තටම දැන් දිස්ත්‍රික්ක 25ක් තියෙනවා නම් අපිට files 25ක් වෙනම හදලා මේ SLRMs වලට upload කරන්න වෙනවා. අපි එක් ෆයිල් එකට ඇතුළත් කරන්න ඕනේ මේ කෝඩ් එක district code එක. එතකොට අපි ගන්න district අනුව ඒ කෝඩ් එක වෙනස් වෙනවා. හැබැයි මේ කෝඩ් එක type කරලා ගන්න බෑ. මොකද ඒකේ අර data format එක වෙනස්. එතකොට අපිට කරන්න වෙන්නේ copy කරලා paste කරන්න ඕනේ. මොකද type කරොත් දැන් බලන්න පුළුවන් දැන් අපි මේක අංකය type කරා කියමුකෝ. එතකොට අර ඒක text එකක් විදිහට නෙමෙයි මේ ඒක store වෙන්නේ. ඒක මේ number එකක් විදිහට store වෙන්නේ. දැන් එහෙම එතකොට මේ program එක detect කරන්නේ නැහැ. ඒ වගේ වෙලාවට අපි එතකොට ලේසිම දේ තමයි ඒ අදාළ අංකය copy කරා ඊට පස්සේ province code කියන එක යටතේ paste කරා. ඒක විශේෂයෙන් දැනගන්න ඕනේ. මොකද අර අංකය ගැහුවොත් මේක අප්ලෝඩ් කරගන්න බැරි වෙනවා. ඒක වෙනස් වෙනවා. මෙන්න මේක තමයි අපේ තියෙන master file එක. මම මේක description එකේ download කරන්න දාලා තියෙනවා. ඒක තමයි template එකේ තියෙන ඒවා තමයි. පළවෙනි එක item number, group command, group caption, item code, item description. මේ columns පහ කිසිම වෙලාවක වෙනස් කරන්න එපා. මොකද වෙනස් කරොත් අපිට app එකේ ඒක detect කරගන්න බැරි වෙනවා. මේක වෙනස් කරනවා නම් ඒ මොන අවස්ථාවේද සහ ඒ වෙනස් කරන්නේ කොහොමද කියලා මම ඉදිරියේදී කියන්නම්. මේ annually කරන මේ rate updation එකේදී මෙන්න මේ පහ කවදාවත් වෙනස් කරන්නේ නැහැ අපි. ඊට පස්සේ තියෙනවා unit of measurement කියලා. ඒක වෙනස් කරන්නත් එපා. ඒක අපි app එකත් එක්කම ඒ විදිහට යන්නේ. මේකේ ඇත්තටම අවුරුදු පතා වෙනස් වෙන මේ rate කියන එක. මේ rate කියන එක වෙනස් වෙනවා. මේ rate කියන එක වෙනස් වුණාන් පස්සේ මේ amount කියන එක කොහොමත් වෙනස් වෙනවා. amount හැදෙන්නේ rate multiplied by quantity. quantity කියන එකත් වෙනස් වෙන්නේ නැහැ. මේ සකස් කරපු ෆයිල් එකට අපි කිව්ව HSR Rate master file කියලා. මේ master file එකේ එක tab එකක තියෙනවා එක එක district වලට අදාළව ඒ වර්ෂයේ HSR rate. මේ HSR rate ඇත්තටම අපි ගන්නේ අපි RD එකේ publish කරන HSR පොතේ තියෙන rates තමයි අපි අරන් තියෙන්නේ. එතකොට දැන් අපි උදාහරණයක් වශයෙන් මේ labor කියන component එකේ ගත්තොත් 3500 තියෙනවා. ඒක ඒ code එකත් එක්ක දාලා තියෙනවා. මේ වගේ අපේ මේ program එකට යෙදෙන සියලුම item සඳහා අර පොත බල අප්ඩේට් කරගන්න ඕන මේකට. මේ වගේ district 25ක් තියෙනවා නම් 25ටම tabs 25ක් අපි හදා ගන්න ඕනේ. දැන් එතකොට මේක දාලා තියෙනවා. ඊට පස්සේ ලේසියම VLOOKUP function එකකින් rate එක update වෙන විදියට තමයි දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ master file එක මම description එකේ දාලා තියෙනවා. VLOOKUP function එකේ අපිට ඉක්මනින් කරගන්න පුළුවන්. මේ කාලය ගත වෙන වැඩක් තමයි ඉතින් අර HSR පොත බල මේක අප්ඩේට් කරන එක. ඊට පස්සේ ඔටෝමැටිකලි මේක හරි ගැස්සෙනවා. ඊට පස්සේ මම කලිනුත් කිව්වා වගේ අර province code එක කියන එක අපි වෙනස් කරගන්න ඕනි. දැන් මේක මේ බලා ගන්න පුළුවන්. කොහොමද කියලා මේක copy කරා. එතකොට කොහොමත් rate එක සහ amount එක වෙනස් වෙනවා. මේ errors අඩු වෙන විදිහට තමයි මම මේ කියන්නේ. එතකොට අපි template එක වෙනම අපි download කරලා තියාගන්නවා. අර master file එකේ තියෙන එක copy කරලා ඒක number එකක් විදිහට paste කරන්න link විදිහට paste කරන්න එපා. මොකද සමහර විට link විදිහට ඔක paste වුණොත්
පොඩි හරි එරර් එකක් આવොත් ඒ amount එක වර්ධින්න පුළුවන්. ඒ master file එක තමයි අපි recheck කර කර මේ හරි ගස්ස ගන්න. ඊට පස්සේ මේ promise code එක කියන එකත් copy කරලා අංකයක් විදිහට paste කරන්න. එතකොට අර format එක වෙනස් වෙන්නේ නැහැ. බලා ගන්න පුළුවන්. ඊට පස්සේ එක අපි නිකන් type කරත් කමන්නේ. ඊට පස්සේ තියෙන සියලුම columns ටික අනිත් සියලුම columns ටික master file එකෙන් copy කරලා ඒ විදිහටම paste කරන්න මෙතන. මේ links විදියට paste කරන්න එපා. ඇත්තටම ඒකත් අර text එකක් number එකක් විදියට paste කරලා ගන්න. එතකොට කිසිම තැනකට link වෙන්නේ නැහැ මේ Excel file එක. මෙන්න මේ template එක තමයි අපි ඇත්තටම මේකට upload system එකට upload කරන්න master file එක නෙමෙයි. master file එක තමයි අපි ඔක්කොම correction කරලා හරි ගස ගන්න file එක. ඒකේ ගොඩක් functions තියෙනවා, වෙනස්කම් තියෙනවා. මේක තමයි අපි final input එක වෙන්නේ අපේ SLRAM system එකට. ඒක අපි master එක save කරගත්තා. ඊට පස්සේ කොහොමද මේක upload කරන්න කියලා තියෙන්නේ. මේක RMMS කියන එක admin module එකට යනවා. මේ admin module එකට ගියාන් පස්සේ ඒක import කියලා තියෙනවා. මේ import කියන එක display වෙන්නේ admin login එකකට විතරයි. සාමාන්‍ය login එකකට මේ import කියන එක දෙන්නේ නැහැ. මෙන්න මේ අවස්ථාවට ගියාම දකුණු පැත්තේ යට තියෙනවා start import ගිහිල්ලා හිස්තැන ක්ලික් කරාන් පස්සේ අපිට navigate වෙනවා internet explorer. මේ අදාළ ෆයිල් එක template එක සහිත ෆයිල් එක තෝරලා ඒක අප්ලෝඩ් කරන්න තියෙන්නේ. එතකොට දැන් successfully upload වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේකේ මොන tab එකද කියලා select කරගන්න ඕන. tab එක select කරගෙන data set එක RMMS HSR Rate කියන එක. මෙන්න මේකෙදි අපිට පුළුවන් නැවතත් cross check කරගන්න මේ අර අපි හරි data file එක තේරුවන් පස්සේ මේ කොටුවේ දැක්වෙන අවස්ථාවේ තියෙන මේ fields ටික auto fill වෙන්න ඕන. update කියන box එක tick එකක් දාලා next යනවා. එතකොට data ටික system එකට upload වෙනවා. මේකෙදි successful වෙලා නැහැ. මොකද error එකක් නැහැ. නමුත් warning තියෙනවා duplicate. ඒ කියන්නේ මේ මම දැන් අප්ලෝඩ් කරපු රේට්ස් ටික ඇත්තටම කලින් තියෙනවා. එතකොට මේක error එකක් නෙමෙයි. නමුත් මේක මේ warning එකක්. ඒක ප්‍රශ්නයක් වෙන්නේ අපිට. ඊළඟට අපි යනවා execute කියන එකට. මේ execute කියන එකට ගියන් පස්සේ ඒකේ දෙවෙනියට තියෙනවා update unit rates කියලා. ඒකේ ටික් කරලා year එක මේ select කරලා ඉවර වෙලා execute කරන්න. execute කරපු ගමන් තමයි අර අපි upload කරපු data file එක rate එකක් විදිහට system එක ගන්න. මේක check කරගන්න පුළුවන් view ගිහිල්ලා HSR unit rate කියන එක. එතකොට අපි ඇත්තටම upload කරේ HSR unit rate. මේ ටික හරි විදිහට වැඩි වෙලා අඩු වෙලා patching pothole කියන item එකට අදාළ rate එක ගන්න SSR rate එකකින්. මෙතන ඇවිල්ලා තියෙනවා ඇත්තටම SSR rate එකක් කුරුණෑගලට 2020 ගානක්. මේ ඒකම අපිට අර master file එකේ අපිට Excel function එකකින් calculate කරලා ගන්න පුළුවන්. ඒ දෙක cross check කරන්න. ඒ cross check කරාම ඒකේ වෙනසක් නැත්නම් ඇත්තටම අපි මේ කරපු වැඩේ සාර්ථකයි. මේ මොකද මේ data validate කරන එක ඉතාම වැදගත්. වැරදිලාවත් අපි වැරදි input එකක් දැම්මොත් අපිට අනිත් පැත්තට එන්නේ වැරදි දෙයක්. ඉතින් ඒකෙන් හින්දා හැම වෙලාවෙම rate දෙකක් තුනක් SSR rate කියන එකකින් මේ check කරගන්න මේ අපි අප්ලෝඩ් කරපු එක සිස්ටම් එකකින් හරි ගස්සේ ගනිපු එක හරිද කියලා. ඒක check කරගත්ත ගමන් අපි ලෑස්ති කුරුණෑගල කියන දිස්ත්‍රික්කේ 2022 app එකකින් data enter කරන්න. මේ වගේ හැම අවුරුද්දෙම දිස්ත්‍රික්ක 25ක් තියෙනවා නම් 25ට අදාළව data මේ අප්ඩේට් කරගන්න ඕන. ඊට පස්සේ හරි විදිහට log out වෙන්න. එහෙනම් බොහොම ස්තුතියි. නැවත හමු වෙමු.